සමගින් ඉන්නවා නේද? අදත් අපි ආවා ලස්සන වැඩක් කරන්න. ඉතින් මම අද හදන්න යන්නේ මේ වගේ ලස්සන කාඩ් එකක්. දැක්කද? මේක ඕගලන්ට යාළුවන්ගේ බර්ත්ඩේස් වලට, ඒ වගේම මදර්ස් ඩේ එකට, ටීචර්ස් ඩේ එකට, ඒ වගේ ඕගලන් කැමති දෙයකට මේක දෙන්න පුළුවන් කාට හරි. ඉතින් අපි බලමු අද මේකට අවශ්‍ය දේවල් මොනවාද කියලා. ඕන වෙනවා මේ වගේ සුදු පාට කාඩ් හදන බෝඩ් එකක්. මේක ගන්න තියෙනවා බුක් ෂොප් එකේ. මේ වගේ බෝඩ් එකක්. එතකොට දුඹුරු පාට බෝඩ් එකක් ඕන වෙනවා. තව අපිට ඕන වෙනවා කොළ පාට මේ වගේ කොළ කපන්න කොළ පාට කොළයක්. ඒ වගේම ඔයගලන්ට කැමති පාටවල් ටිකක් ගන්න පුළුවන්. මල් ටික හදාගන්න මේ වගේ කැමති පාටවල් ගන්න පුළුවන්. අපිට ඕන වෙන රවුමක්. ඔයගලන්ට කැමති සයිස් එකකින් රවුමක් කපා ගන්න පුළුවන්. මල එන ඔයගලන්ට මලේ සයිස් එක ගානට කපා ගන්න ඕන නම් මේ වගේ පොඩියට රවුමක් කපා ගත්තාම හරි. ඒක මම බෝඩ් එකකින් කපා ගත්තා. අපිට ඒක තියලා රවුම ඇඳගෙන ඊට පස්සේ කොලෙන් කපා ගන්න පුළුවන්. නිසා මම රවුමක් ඇඳගෙන කලින් තියාගත්තා. මම රවුම් ටිකක් මේ වගේ කපා ගත්තා. ඔයගලන්ට පුළුවන් මේ වගේ රවුම් ටිකක් කපා ගන්න.